හලෝ ගයිස්, ඉතින් මගේ නම සඳුන් දිල්ෂාන්. ඉතින් මං අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධව. ඉතින් මං අද ඔයාලට මේ වීඩියෝ එකේදී ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධව කතා කරන්න කලින් ඩොලර් එකක් කියන්නේ ලංකාවේ සල්ලි වලින් කීයක්ද කියලා අපි බලමු. ඉතින් මං ඒකට මගේ Chrome website එක ඕපන් කරලා ඔයාලට පෙන්නන්නම්. මං මෙතනදී සර්ච් කරන්නේ dollar to LKR කියලා. ඉතින් මං සර්ච් කරගන්නවා ඩොලර් to LKR. හරි රයිට්. ඉතින් ඔයාලට පේනවා ඇති අද මේ වෙද්දි ඩොලර් එක ප්‍රයිස් එක හරියටම ගත්තොත් එහෙම රුපියල් 335ක් වෙනවා. ඉතින් රයිට්, මං ඔයාලට මේක පෙන්නන්න හේතුව තමයි ඔයා අද ට්‍රේඩ් එකක් දාලා ඩොලර් එකක් ප්‍රොෆිට් කරා නම් ඔයාට රුපියල් 335ක ප්‍රොෆිට් එකක් ගන්න තිබ්බා රයිට්. ඉතින් මේ ට්‍රේඩින් වල තියෙන ප්‍රධානම දේ තමයි ඇනලයිසිං. ඉතින් ඔයා ඇනලයිසිං කියන දේ ගැන සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න ඕනේ ට්‍රේඩින් වලින් ආදායමක් ගන්න ඕන. රයිට්. ඉතින් ඔයාට මේ ඇනලයිස් මෙතඩ් ඇතුලේ සපෝට් රෙසිස්ටන්ස්, කැන්ඩල්ස්ටික්, ඉන්ඩිකේටර්, චාට් පැටර්න්, SMC වගේ ඇනලයිස් මෙතඩ් ගොඩාක් තියෙනවා. රයිට්. ඉතින් ඔයාට මේ දේවල් ගැන A to Z ඉගෙන ගන්න ඕනේ නම් බයෝ එකේ තියෙනවා මගේ WhatsApp group link එක. ඒකෙන් මගේ WhatsApp group එකට join වෙන්න, නැත්නම් මට ඩිලීට් මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් හැමෝටම good luck.